ලෙස රැගෙන එන්න අනුග්‍රහ ශීල දායකත්වයේ සැපයීම. බොහොම ස්තුතියි. දිනා මෝටර්ස් ආයතනයේ පොලිසිය ඉදිරිපිට නිකවැරදිව ඔබේ ස්තුතියට ඔබේ අනුග්‍රහයට අපේ ස්තුති ප්‍රණාමය පුද කරනවා. දිගු වේලාවක් සංදර්ශනය සමග ඉන්න රැඳෙන්න ඔබ කැමති අපිට පුළුවන්. ඔබ කැමති අපිට පුළුවන්. නමුත් දැන් වේලාව හරස් වී හමාරයි. නියමිත පරිදි පූර්ව දැනුම් දීම් තුළ ශිල්පීන්ගේ පැමිණීම මත ඔබ බලාපොරොත්තු වූ ශිල්පීන් වේ නම් ඒ අය ළඟ ළඟ අතර මග එනවා. නමුත් දැන් කාලය හරස් වෙනවා. ඔවුන්ගේ පමාව ඔබෙන් ගන්න අපිට බැරි සමාවක් නිසා අපි කැඳවනවා ඒ අතරට සුවිශේෂී ගායන ශිල්පියෙක් සංදර්ශන රහ ඉහළින්ම දෙන්න පුළුවන් විදිහේ ශිල්පියෙක්. අනිවාර්යයෙන්ම කණ්ඩායම් සංගීතයෙන් ලාංකීය ප්‍රාසංගික වේදිකාව නියෝජනය කළ ඔහු මං හිතනවා ප්‍රාසංගික බව ප්‍රාසංගික වේදිකාවට කැඳවා ගෙන එන්නට උපන් හපන් ආදරණීය සමතෙක් හැමදාම අත්‍තර සංඝ වේදිකාවේ ඔබ අප දුටු බොහොම ආදරණීය ගී හඬක්. පූර්ව දැනුම් දීම් තුළ ඔහුගේ පැමිණීම සටහන් වී තිබුණේ නැහැ. අජිත් අපේ මිත්‍රයා සංදර්ශන සංවිධායක වයින් එන්ටර්ටේන්මන්ට් ඔබ ගත්තු මුදලට නිසි වන්දිනය දිය යුතු වග හඳුනාගෙන මෙන්න වහාම කැඳවනවා. ඔබේ වාසනාවට අපේ හොඳට ඔහු හිටියේ අපිට ළඟ කුලියාපිටිය වැලිපැන්න ප්‍රදේශයේ ප්‍රසංගය කර. ඉතින් ඒ මතින් මම දුන්න ඇමතුම එන්න කියලා ඉක්මනින් මෙන්න මෙයාට. මේ තමයි ආදරණීය කණ්ඩායම් සංගීතයෙන් ලාංකීය ප්‍රසංග වේදිකාව නියෝජනය කරපු ආදරණීය පරිපූර්ණ හැමදාමත් ඔබට ගයන නිලංග සිල්වා. ෆ්ලෑෂ්බැක් රහට ප්‍රසංග වේදිකාවට.